ඔබ දැසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයා මේ එකතු වෙලා ඉන්නේ Nimesh Academy YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකකින් ඔයාලට අරන් එන්නේ ඕනම ෆෝන් එකක් තියෙන තැන අපේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් සාර්ථකම ක්‍රමයක් ගැන. මේ ගැන කතා කරද්දී මම ඔයාලට පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඒ තමයි ඔයා දැකලා ඇති එක එක ක්‍රම තියෙනවා එක එක විදි වලට අපේ යාළුවෝ ඉන්න දැන් යන දැන් මේ වගේ දේවල් බලා ගන්න. මේ හැම ක්‍රමයකටම වගේ ගොඩක් වෙලාවට පාවිච්චි කරේ එක එක app. හැබැයි ඔයාලට පුළුවන්කම ලැබෙනවා මම මේ කියන ක්‍රමයට කිසිම app එකක් නැතුව වෙනත් කෙනෙක් යන තැන් එහෙම නැත්නම් එයා ඉන්න තැන් හරියටම අපේ ෆෝන් එකේ සිටියෙමින් බලා ගන්න. මෙන්න මේක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ දේවල් කරන්න කියලා. ඔයාලට පේනවා ඇති මම මෙතන ෆෝන් දෙකක් ගෙනල්ලා තියෙනවා. මෙතනින් මේ එක ෆෝන් එකක් Huawei ෆෝන් එකක්. මෙන්න මේ Huawei ෆෝන් එක මගේ ෆෝන් එක කියලා හිතන්න. ඒ වගේම තමයි මෙතන මේ එහා පැත්තේ තියෙන Samsung ෆෝන් එක මගේ යාළුවගේ ෆෝන් එක කියලා හිතන්න. මම දැන් කරන්න යන්නේ මගේ මේ Huawei ෆෝන් එකෙන් මෙන්න මේ යාළුවගේ Samsung ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න තමයි යන්නේ. මෙන්න මේ දේ කරන්න අපිට එකම එක සැරයක් අපේ යාළුවගේ ෆෝන් එක අතට ගන්න වෙනවා. හරි. මුලින්ම මම මගේ ෆෝන් එක පැත්තකින් තියන්නම්. එතකොට ඉතුරු වෙන්නේ අපේ යාළුවගේ ෆෝන් එක විතරයි. අපි දැන් කරන්න ඕනේ යාළුවගේ ෆෝන් එකේ මම මේ කියන සෙටින් හදන එක. ඔයාලට දැන් පේනවා ඇති අපේ යාළුවගේ ෆෝන් එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති යාළුවගේ ෆෝන් එකේ උඩ සෙටින් කියලා අයිකන් එකක් තියෙනවා. ඔයා දැන් කරන්න ඕනේ ඔයාගේ යාළුවගේ ෆෝන් එකේ සෙටින් වලට යන එක. මම මේ විදිහට යන්නම්. මෙන්න මේ විදිහට තමයි යාළුවගේ ෆෝන් එකේ සෙටින් ඕපන් වෙන්නේ. අපි දැන් කරන්න ඕනේ මේ සෙටින් වල යටටම යන එක. මම මේ සෙටින් වල යටටම යන්නම්. මේ විදිහට තවත් යනවා. යටටම ගියාම ඔයාලට පේනවා ඇති යාළුවගේ ෆෝන් එකේ සෙටින් වල account කියලා බටන් එකක් තියෙනවා. එහෙම නැත්නම් account කියලා සෙටින් එකක් තියෙනවා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ විදිහකට තමයි එන්නේ. මේක ඔයාලට පේනවා ඇති යට තියෙනවා add account කියලා. මෙන්න මේ add account කියන එක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ විදිහේ ගොඩකට එනවා. මෙන්න මේ ගොඩ අතරින් අපි තෝරගන්න ඕනේ Google කියන එක. ඔයාලට පේනවා ඇති මෙතන Google කියලා එකක් තියෙනවා. මෙන්න මේ Google කියන කුඩ එක සැරයක් ටච් කරන්න. මම මේ Google කියන කුඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ විදිහ එකක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාගේ මෙතන පාස්වර්ඩ් එකක් ඉල්ලන්න පුළුවන්, පැටර්න් එකක් ඉල්ලන්න පුළුවන්, මොන හරි එකක් ඉල්ලන්න පුළුවන්. මොන හරි දෙයක් ඉල්ලනවා නම් ඔයා කරන්න ඕනේ ඔයාගේ යාළුවගේ ෆෝන් එකට දාලා තියෙන ඉස්සරහට දාලා තියෙන ලොක් එක දාන එක. මගේ මේ යාළුවගේ ෆෝන් එකට දාලා තියෙන ලොක් එක පැටර්න් එකක්. මම ඒකින් නම් මේ පැටර්න් එක දාන්නම් මෙතන. මෙන්න මේ විදිහට මම මේ යාළුවගේ ෆෝන් එකේ දාලා තියෙන පැටර්න් එක දැම්මා. එතකොට ආයෙත් සැරයක් මේක ලෝඩ් වෙනවා. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ එකට තමයි ආවේ. මේක ඔයාලට පේන්නේ ඇති උඩ තියෙනවා email or phone කියලා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරලා email එකක් දාන්න ඕනේ. මේකට මේ email එකක් දාද්දි ඔයා දාන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ නැති නිකන් අපි අමතරව පාවිච්චි කරන email එකක්. ඔයාගේ ප්‍රධාන email එක දාන්න එපා. අමතරව පාවිච්චි කරන මොන හරි email එකක් දාන්න මෙතන. මම මෙතන මගේ අමතරව පාවිච්චි කරන email එකක් දාන්න. ඔයාලට පේනවා ඇති මම මෙතන email එකක් දැම්මා. ඊට පස්සේ ඔයාලට පේනවා යට තියෙනවා next කියලා බටන් එකක්. ඒ කියන්නේ මෙන්න මෙතන අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරාම මේක මේ විදිහට ලෝඩ් වෙනවා. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ එකක්. මේකේ උඩම තියෙනවා පාස්වර්ඩ් එකක් දාන්න කියලා එකක්. මෙන්න මේ මෙතන පාස්වර්ඩ් එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ පාස්වර්ඩ් එක විදිහට දාන්න ඕනේ. ඔයාර ඊමේල් එකේ තියෙන පාස්වර්ඩ් එක. ඒ කියන්නේ ඔයා දැන් දාපු ඊමේල් එකේ පාස්වර්ඩ් එක. මේකට මම මේ ඊමේල් එකේ පාස්වර්ඩ් එක දාන්නම්. මෙන්න මේ විදිහට මම මේකට පාස්වර්ඩ් එක දැම්මා. ඔයාත් හරියට පාස්වර්ඩ් එක දාලා ඉවර වෙලා මේ පල්ලෙහා තියෙන next කියන බටන් එක ටච් කරන්න. මම මේ next කියන බටන් එක ටච් කරන්නම් මෙතන. ඒක ටච් කරපු ගමන් මේක ලෝඩ් වෙනවා. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තවත් මැසේජ් එකක් එනවා. ඒක යට තියෙනවා I agree කියලා. ඒ කියන්නේ මේක අන් ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ විදිහට ලෝඩ් වෙනවා. අර කලින් සැරේ ලෝඩ් වුණා වගේ. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි දැන් අර කලින් හිටිය තැනටම ආවා. අපි දැන් මෙන්න මෙච්චරයි අපේ යාළුවගේ ෆෝන් එකෙන් හදන්න තියෙන්නේ. අපි දැන් ඊළඟට කරන හැම දෙයක්ම කරන්නේ අපේ ෆෝන් එකේ. මම දැන් මගේ යාළුවගේ ෆෝන් එක පැත්තකින් තියන්න. ඔයාලට පේනවා ඇති දැන් මගේ ෆෝන් එක මෙතන තියෙනවා. මම දැන් කරන්න යන්නේ මගේ ෆෝන් එක හරහා මගේ යාළුවගේ ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න. මෙන්න මේක හොයාගන්න ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් අපේ ෆෝන් එකට පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒ ඇප් එක හරහා අපේ යාළුවගේ ෆෝන් එක හොයාගන්න එක. ඒ වගේම තමයි තවත් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයේදී පුළුවන් Google එකට ගිහිල්ලා අපේ යාළුවගේ ෆෝන් එක හොයාගන්න එක. මේ දෙකෙන් ලේසිම ක්‍රමය තමයි ඇප් එකක් අපේ ෆෝන් එකට දාගෙන ඒ ඇප් එක හරහා හොයාගන්න එක. ඒකින්ද මම මගේ ෆෝන් එකට ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්නම්. ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ උඩ Play Store කියන ඇප් එක තියෙනවා. මම මේ Play Store කියන ඇප් එක ටච් කරන්නම්. ඒක ටච් කරපු ගමන් මේ විදිහකට තමයි ඕපන් වෙන්නේ. ඔයාලට දැන් පේනවා ඇති මෙතන ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එකේ නම තමයි Google Find My Device. ඔයා කරන්න ඕනේ මෙන්න මේ නම ඔයාගේ ෆෝන් එකේ Play Store කියන එකේ සර්ච් කරලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක.
මම මේ වෙද්දිත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒකින්ද මේ පල්ලෙහෙන් ඕපන් තමයි තියෙන්නේ. ඒකින්ද මේ ඕපන් කියන එක ටච් කරන්නම්ම ඊළඟට අපි මෙන්න මේ වගේ එකට තමයි එන්නේ. අපි දැන් කරන්න ඕන ලොකුම දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට මතක ඇති අපි යාළුවගේ ෆෝන් එකට ඊමේල් එකක් දැම්මා. අන්නේ ඊමේල් එක ඔයාගේ ෆෝන් එකේම තියෙන එකක් නම් මෙන්න මෙතන මේ උඩ ඔයාගේ අර දාපු ඊමේල් එක පෙන්වන්න පුළුවන්. අන්න එහෙම පෙන්වන්න නැත්නම් ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ යාළුවගේ ෆෝන් එකට දාපු ඊමේල් එක මෙන්න මේ පල්ලෙහා තියෙන sign as guest කියන බටන් එක ටච් කරලා එතන දාන එක. අන්න එහෙම දැම්මහම ඔයාලට පුළුවන් ඒ ඊමේල් එක අපේ ෆෝන් එකට දාගන්න. මගේ දැන් මෙතන උඩ ඊමේල් එක පෙන්නනවා. අන්න ඒකින් තමයි පල්ලෙහා තියෙන continue as කියන එක ටච් කරා නම් ඒ කියන්නේ මේ කොළ පාට එක මම ඒක ටච් කරා. ඒක ටච් කරාම අපි අර යාළුවගේ ෆෝන් එකට දාපු ඊමේල් එක එනවා. මෙන්න මෙතන උඩ තියෙනවා මෙතන ටයිප් කරන තැන අන්න ඒක ටච් කරලා අපේ යාළුවගේ ෆෝන් එකට දාපු ඊමේල් එකේ පාස්වර්ඩ් එක දාගන්න ඕනේ. මම මෙතන පාස්වර්ඩ් එක දාන්න. ඔයාලට පේන වැඩි දැන් මම මෙතන පාස්වර්ඩ් එක දාගත්තා. ඊට පස්සේ ඔයා කරන්න තවත් දෙයක් තියෙනවා. ඒ තමයි මෙතන පොඩි කොටුවක් තියෙනවා. අන්න ඒ කොටුව උඩ ටච් කරන්න එක සැරයක්. ඒ කොටුව උඩ ටච් කරාම ඒක කොළ පාට වගේ වුණා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ පල්ලෙහා තියෙන sign in කියන එක ටච් කරන එක. මම ඒක ටච් කරන්නම්. ඒක ටච් කරපු ගමන් මේ විදිහට ලෝඩ් වෙනවා. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. කාගේ හරි පර්මිෂන් ඉල්ලුවොත්. ඒ කියන්නේ මෙන්න මේ වගේ එකක් ආවොත් ඔයා කරන්න ඕනේ මේ අයිනේ තියෙන එලෝ කියන බටන් එක ටච් කරන එක. මම මේ එලෝ කියන එක ටච් කරන්නම්. ඊළඟට ඔයාලට පේනවා ඇති අපේ යාළුවගේ ෆෝන් එකේ විස්තර වගේක් මෙතන තියෙනවා. ඔයාලට කැමති නම් අපේ යාළුවගේ ෆෝන් එක මෙතනින් පාලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ සවුන්ඩ් යවන්න, එහෙම නැත්නම් ලොක් කරන්න, එහෙම නැත්නම් මකන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් මෙතනින්. මම දැන් මේ දේවල් කරන්නේ නැහැ. මම දැන් මේ උඩ බාර් එක මේක පොඩ්ඩක් පල්ලෙහාට අදින්නම්. මේක පල්ලෙහාට ඇද්ද ගමන් ඔයාලට පේනවා ඇති මෙතන සිතියම තියෙනවා. මෙන්න මේ සිතියමේ අපේ යාළුවගේ ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා පෙන්නනවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් යාළුවගේ ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා හරියටම බලා ගන්න. මේ ක්‍රමේ 100% සාර්ථකයි. මොකද මේක අපේ ෆෝන් එකටම එන සෙටින් එකක්. මේකෙන් වෙන්නේ අනුන්ගේ ෆෝන් හොයන එකක් නෙවෙයි. මේකෙදි කරගන්න පුළුවන්කම ලැබෙන්නේ නැති වුණ ෆෝන් හොයන එකක්. මම මේක ඔයාලට ලේසි වෙන්න ඕන හින්දා මම වෙනස් මාතෘකාවකින් ඔයාලට කියලා දුන්නා මේක ගැන. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් යාළුවගේ ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා හරියටම බලා ගන්න. ඔයාලට අවසාන වශයෙන් දෙයක් කියන්න ඕනේ. ඒ තමයි මේ වීඩියෝ එකේ විදිහට කරද්දී ඔයාලට ප්‍රශ්න එන්න පුළුවන්. ගොඩක් දෙනෙක්ට එන ප්‍රශ්න විදිහට එන්නේ මේ ෆෝන් දෙකටම data on එකේ තියෙන්න ඕනේද කියන එක. ඇත්තටම මෙහෙමයි. මේ වැඩේ කරන්න නම් අපේ ෆෝන් දෙකටම data on එකේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ යාළුවගේ ෆෝන් එකට වගේම අපේ ෆෝන් එකේ data on එකේ තියෙන්න ඕනේ. ඒ වගේම තවත් දෙයක් තියෙන්න ඕනේ. ඒ තමයි යාළුවගේ ෆෝන් එකේ location on වෙලා තියෙන්න ඕනේ. ලොකේෂන් කියන එක ඔන් වෙලා තිබ්බොත් තමයි හරියටම නිවැරදිව සිටියමේ එයා ඉන්න තැන බලා ගැනීමේ හැකියාව ලැබෙන්නේ. මෙන්න මෙච්චරයි අද වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන් කියලා දෙන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් කිව්ව දේවල් තේරෙන්නේ ඇති කියලා. අනිවාර්යෙන් තේරුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ටච් කරොත් තමයි ඉදිරියටත් මේ වගේ වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරියනම් හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.